සමදා සමහන් සමදා සුවෙන් දිවිනී ප්‍රදේශ රසක දිනක හිපේක සිට පවතින බැසි සහිත කාලගුණක තත්වය තමමත් පහව ගොස් නැහැ. කුකුලේ ගඟ ඉහළ ප්‍රදේශ වලට දැහැලුණු අධික වර්ෂාපතනයත් සමග කුකුලේ ගඟ ජලාශයේ වාන් දොරටුව පිරිදා විවෘත කිරීම අතර අද උදෑසන වන විට ඉන් තත්පරයට ඝන මීටර 23ක ජල ධාරිතාවක් කුඩා ගඟට මුදා හැරෙන බව කුකුලේ ගඟ ජලාශයේ බහිර ඉංජිනේරුවරයා සඳහන් කළා. ඒ හේතුවෙන් කුඩා ගඟ පිටාර ගැනීමෙන් මේ වන විට බුලත් සිංහල ප්‍රදේශයේ පහත් බිම් රසක් ජලයෙන් යටව පවතිනවා. බුලත් සිංහල මෝල්කාබ මාර්ගයේ ඇටමක සන්ධිය නාලියද්ද ප්‍රදේශයෙන් ජලය නැටවීම නිසා මාර්ගයේ ගමනාගමනයේදී බාධා එල්ල වී තිබුණේ මිලසෙන් ගාල්ල දිස්ත්‍රික්කයේ ලබුගම සහ කරාපිටිය ප්‍රදේශවලට අද පෙරවරු වේද වැසි ඇදහැලුණු අතර අධික සුළං හමන තත්ත්වයක්ද දක්නට ලැබුණා. කාලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ අද දිනේද බස්මාහිර සබර්ගමව දකුණ මධ්‍යම සහ වයඹ පළාත්වල විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බවයි. දිවිනේ අද දිනේ කාලුගුණික තත්ත්වය ගත්තම පෙර දිනේට සාපේක්ෂව ප්‍රමාණාත්මක අඩුවීමක් අපි අපේක්ෂා කරනවා. කෙසේ නමුත් සබර්ගමව, ගාල්ල මාතර සහ නුවරඑළිය වගේ දිස්ත්‍රික්කවල මිලිමීටර් 30-50 මට්ටමේ වර්ෂාපතන ලැබීමේ හැකියාවකුත් තියෙනවා. මේ අතර පොබදින වාතාවරණ යටතේ රත්නපුර දිස්ත්‍රික්කයේ අයත් ඇහැලියගුඩ ප්‍රදේශ විලේකම් කුට්ටාස්තර නිකුත්කල නායම් රතු නිවේදනයේ තවදුරටත් බලංගු බව ජාතික ගුණනගිලි පරිවේෂණ සංවිධානය පවසනවා. ඔවුන් වැඩිදුරටත් පවසන්නේ කළුතර දිස්ත්‍රික්කයේ ඉංගිරිය සහ බුලත් සිංහල, රත්නපුර දිස්ත්‍රික්කයේ කුරුබිට සහ රත්නපුර, කෑගල්ල දිස්ත්‍රික්කයේ වරකාබොල යන ප්‍රදේශ විලේකම් කුට්ටාස්වලට අධීර දෙක යටතේ ඉවත්වීමේ නිවේදන නිකුත් කර ඇති බවයි. කඳුආශ්‍රිත ජීවත්වන ජනතාව තමවට පරිසර සම්බන්ධව සැලකිලි මත සිට අවශ්‍ය වූ ආරක්ෂිත ස්ථානයක් කරා යන ඉල්ලා සිටින අතරේ ජාතික ගුණනගිලි පරිවේෂණ සංවිධානය සහ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ ලබා දී ඇති උපදෙස් හදිසි අවස්ථාවේදී පිළිපද ලෙස ඉල්ලා සිටිනවා. මේ අතර නියගේ හේතුවෙන් හානියටපත් කුඹුරු ප්‍රමාණය ඊයේ දිනේ වන විට අක්කර 60930ක් දක්වා ඉහළ ගොස් ඇති අතර ඉන් බලපෑමට ලක්ව සිටින ගොවීන් සංඛ්‍යාව 62930ක් බව කෘෂිකර්ම අමාත්‍යාංශය පවසනවා. තවදුරටත් වැඩිම වගහානි ප්‍රමාණය කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් වාර්තා වන අතර එම ප්‍රමාණය අක්කර 26654ක්. ඉන් බලපෑමට ලක්වෙති ගොවීන් ප්‍රමාණය 32144ක්. එසේම දෙවැනි වැඩිම වගහානිය ලෙස කුඹුරු අක්කර 14810ක ප්‍රමාණයක් හානි බීමක් උඩබලව කලාපින් වාර්තා වන අතර ඉන් බලපෑමට ලක්වෙති ගොවීන් ප්‍රමාණය 11651ක් බවයි කෘෂිකර්ම අමාත්‍යාංශය පවසන්නේ. මෙවර යලකන්නේ වගා කරන ලද සමස්ත කුඹුරු ප්‍රමාණය හෙක්ටයාර 503000ක් බවත් දැනට වගහානි වාර්තා වන ආකාරය අනුව නියඟයෙන් අවම වශයෙන් අක්කර 70000ක් පමණ හානියට ලක්වෙතයි අමාත්‍යාංශය අනුමාන කරනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.